ආයිබෝන් සියලු දෙනාටම. ඉතින් අද මම කතා කරන්න යන්නේ කොහොමද අපේම වොයිස් කට් එක අපිම නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඒකට මම යූස් කරන්නේ FL Studio කියන software එක. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඕකල මුලින්ම කරගන්න ඕන මේ software එක open කරගන්න ඕන. ඉතින් මේ software එක තමයි FL Studio. ඉතින් මම use කරන්නේ FL Studio 10 කියන එක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ලේසියෙන්ම Google එකට ගිහිල්ලා මේ software එක download කරගන්න. ඒ වගේම ලේසියෙන්ම install කරගන්න පුළුවන්. ඉතින් open කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් හරි මෙන්න මේ විදිහට තමයි open කරගත්තට පස්සේ අපිට මේ software එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මෙතන යටම එකට කලින් එකේ තියෙනවා ස්පීච් කියලා. ඉතින් ඒක ක්ලික් කරන්න ඕන. ක්ලික් කරාට පස්සේ මේ තියෙන්නේ එක එක වොයිස් කට්. ඔයගොල්ලෝ මම පෙන්නන්නම්. What do you think of my new speech generator? Activate all your arpeggiator. My bicycle. Can't ඉතින් hold me back. ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති ඔන්න විදිහට තමයි. ඉතින් එක එක වොයිස් කට් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් තපන්න කැමති විදිහට මේ වොයිස් කට් එක නිර්මාණය කරගන්න. ඉතින් මම එකක් ඔයගොල්ලන්ට දාලා පෙන්නන්නම්. DJ Rhythm. මේ තියෙන්නේ මම හදන මෙතනට DJ Rhythm Remix. ඉතින් ඒකම නැතුව වෙන එකක් ඔයගොල්ලන්ට පෙන්නන්න. Funky music. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන right click කරලා මෙතන තියෙනවා open in new channel. ඉතින් ඒක click කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඉතින් මෙතන අපිට පුළුවන් අපේ නම ගහන්න. DJ Rhythm in the mix. ඉතින් ඔයගොල්ලෝ පේන හරි යන්නේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ නමක් දාලා මෙතනට ඕන විදිහට ඔයගොල්ලන්ට කස්ටමයිස් කරගන්න. DJ Rhythm in the mix. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් ඕන විදිහට ඔයගොල්ලෝ කටහඬ හදාගන්න. DJ Rhythm in the mix. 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 ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට පුළුවන් DJ Rhythm in the mix. DJ Rhythm in the DJ Rhythm in the mix. DJ Rhythm in the mix. DJ Rhythm in the mix. ඉතින් DJ ඔයගොල්ලන්ට පුළුවන් Rhythm මේක in the ඔයගොල්ලෝ mix. විදිහට DJ හදාගන්න. Rhythm in the ඉතින් mix. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක හදලා ඉවරනාට DJ පස්සේ Rhythm in the මෙතනින් mix. ඔයගොල්ලෝ මේක දීලා සේව් කරගන්න පුළුවන්. ඉතින් මම සේව් කරගන්න. හරි හරි මෙන්න දිනෝ ඒක මේ තීටේ සේව් කරගත්ත එක. ඉතින් අපිට ඒක එන්නේ නැත්නම් අපිට පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරලා ක්ලික් කරලා ඒක ලබා ගන්න. ඉතින් ඔයගොල්ලෝ පෙන්නන්න ඊට පස්සේ මේක ප්ලේ කරලා ඊට පස්සේ DJ Rhythm in the mix. DJ Rhythm in the mix. DJ Rhythm in the mix. හදාගන්න DJ පුළුවන්. Rhythm in the ඉතින් ඊට mix. පස්සේ ඔයගොල්ලෝ මේක මෙතනට දාලා DJ Rhythm in the mix. මේක සේව් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ෆයිල් වලට ගිහිල්ලා මෙන්න මෙතනට යන්න ඕන. මෙන්න මෙතනට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් mp3 ෆයිල් එකක් විදියට මේක ඩවුන්ලෝඩ් කර මේ සේව් කරගන්න. හරි මම මේක සේව් කරගන්නවා. මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන එක. හරි මෙතන ස්ටාර්ට් දෙන්න ඕන. හරි දැන් ඒක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. දැන් මේ සේව් වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයගොල්ලෝ පුළුවන් මේක බලන්න කියලා. හරි මේ තියෙන්නේ මම සේව් කරගත්ත DJ Rhythm in the mix. DJ Rhythm in the mix. DJ Rhythm in the mix. DJ ලස්සනට ඔයගොල්ලන්ට පුළුවන් වොයිස් කට් එකක් නිර්මාණය කරගන්න.
ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේම වොයිස් කට් එකක් අපිම ලේසියෙන් නිර්මාණය කරගන්න. ඉතින් මේ software එකේ වොයිස් කට් එක නිර්මාණය කරන වඩා වැඩි දෙයක් කරන්න පුළුවන්. ඉතින් මේ FL Studio ගැන දන්න කට්ටිය දන්නෝ ඒ මොනවද කියලා. ඉතින් ඕගොල්ලෝ කැමති නම් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් මම මේ FL Studio එකට සම්පූර්ණ වීඩියෝ එකක් කරන්න. ඉතින් ඔයගොල්ලෝගේ අදහස් අනිවාර්යෙන් පහලින් දාන්න. ඉතින් තාමත් ටෙක් පොඩ YouTube channel subscribe කරලා නැත්නම් subscribe කරලා ගත්තොත් ඒ වගේම Facebook fan page එක like කරලා Twitter Google Plus follow කරලා අපෝ එකතු වෙන්න. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ ඉක්මනටම හැමෝටම සුබම සුබ දවසක් වේවා.